नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स। ए भाग्यवतो अरहतो सियलु सक दुर्कर सकें इतरु मागे बुद्धपियानन वहन्सेट नमस्कार वेवा। अति उत्तमनीय पंसीय पनस जातक पुत्वहंसेगे दाहत्वनी मालुत जातक देशनाव काले वा यदि वा जुन्हे यदा वायते मालुतो वात जानी सीतानी उभोत्थमपराजिताति। කළුවර පස හෝ පුර පස හෝ යම් කලෙක සුළඟ හමයිද ඒ සීතල වාතයෙන් හටගන්නකි මෙහිදී දෙදනාම අපරාජිත යන්නේ සැකෙන් බියෙන් පිරි ලෝකයක සියලු සැක සියලු බිය දුරු කරන්නට එකම මඟ එකම උපකාරය වන මේ ශ්‍රී සද්ධර්මයට මේ මොහොතේ හිත පහදාගෙන කන් යොමු කර සිටින පින්වතුනි අති උත්තමනීය 550 ජාතක පොත් වහන්සේගේ 17 වෙනි මාළුත ජාතක දේශනාවටයි අපි දැන් සවන් යොමු කර සිටින්නේ ශ්‍රවණය කරන්නට සූදානම් වෙන්නේ පළමුව මෙහි ඒ දේශනා කරපු ගාථාවෙහි තේරුමෙහි වඩාත් සරල අර්ථය නැත්නම් වචනාර්ථය විමසලා මෙයට අදාළ කතා සිද්ධීන් අපි දැනගමු පින්වතුනි අපගේ භාග්‍යවත් බුදු පියාණන් වහන්සේ මේ දේශනා කරපු ගාථාවෙහි සරල අර්ථය මෙන්න මේ විදිහටයි එහි දක්ුණා කාලේ වා යති වා ජුන්හේ කියලා මේන් විස්තර වෙන්නේ අවපසහා පුරපස යදා වායති මාලුතු ඒ කියන්නේ යම් කලෙක පෙර දිසාවට හුළඟ හමනවද ඒ කාලේ සීතල ඇති වෙනවා මොකද වාහ ජානිහි සීතානි සුළඟ හමන කල්ලි තමයි සීතල ඇති වෙන්නේ අවපස කියලා හෝ පුරපස කියලා හෝ ප්‍රමාණයක් දක්වන්න බෑ උභෝත්තම පරාජිතාති ඒ නිසා තොපි දෙදනාම මේ ප්‍රශ්නයේදී පරාජය වූවෝ නොවිති කියන එක මේ වචනාර්ථයෙන් පස්සේ අපි බලමු මේට අදාළ වර්තමාන කතාව. ඒ කියන්නේ බුදු පියාණන් වහන්සේගේ සමයෙහි සිද්ධිය. පින්වතුනි බුදු පියාණන් වහන්සේ ජේතවනාරාමෙහි වැඩ වාසය කරන කාලේ වයසට ගිහිල්ලා පැවිදි වෙච්ච භික්ෂූන් වහන්සේලා දෙන්නෙක් අරභයා තමයි මේ ජාතක දේශනාව දේශනා කළේ. මේ ස්වාමින් වහන්සේලා දෙදෙන කොසල් දනව්වෙහි එක් වනගත සෙනසුනක තමයි වාසය කරන්නේ. මෙයින් එක් ස්වාමීන් වහන්සේ කෙනෙක්ගේ නම කාල අනිත් ස්වාමීන් වහන්සේගේ නම ජුන්හ. මේ ස්වාමීන් වහන්සේලා දෙන්නා එකට හොඳින් වාසය කරනකොට දවසක් මේ ජුන්හ කියන ස්වාමීන් වහන්සේ කාල කියන ස්වාමීන් වහන්සේගෙන් අහනවා සීතල ඇති වෙන්නේ කොයි කාලෙද කියලා. ඒ වෙලාවෙහි කාල ස්වාමීන් වහන්සේ ප්‍රකාශ කරනවා අවපස තමයි. ඒ කියන්නේ හඳ බහිමින් යන කාලේ කියලා. තවත් දවසක කාල ස්වාමීන් වහන්සේ ජුන්න ස්වාමීන් වහන්සේගෙන් අහනවා සීතල ඇති වෙන්නේ කවර කාලෙකද කියලා. ඒ වෙලාවේ කියන්නේ පුරපස තමයි සීතල ඇති වෙන්නේ කියලා කියනවා. ඉතින් මේ දෙදෙනාට සැකයක් ඇති වෙනවා දැන් කොයි කාලෙද සීතල ඇති වෙන්නේ කියලා. මේ බව දන්නේ නැති නිසා බුදු පියාණන් වහන්සේ වෙත ගිහිල්ලා වන්දනා කරලා බුදු පියාණන් වහන්සේගෙන් විමසනවා ස්වාමීනි කොයි කාලෙක සීතල ඇති වෙන්නේ කියලා. ඒ වෙලාවේ බුදු පියාණන් වහන්සේ ප්‍රකාශ කරනවා මේ දෙන්නාගේ කතාව අහලා මහණෙනි
ඔබල දෙන්නා ඉස්සර භවයකදී මේ ප්‍රශ්නයම මගෙන් ඇහුවා මම මේ ප්‍රශ්නයට පිළිතුරු දුන්නා භවයෙන් වැහිච්ච නිසා භවයෙන් ගෙවි ගියපු නිසා දැන් ඒක මතක නැහැ එහෙම දක්වලා බුදු පියාණන් වහන්සේ අතීත කතාව දේශනා කරනවා ඉස්සර කාලේ පින්වතුනි එක් පර්වතයක් පාමුල සිංහයෙක් සහ ව්‍යාග්‍රෙක් යාළුවෝ වශයෙන් කාලය ගත කරනවා එකම ගුහාවේ තමයි මේ දෙන්නා වාසය කරන්නේ බෝධිසත්වයන් වහන්සේ තවුස් විසින් පැවිදි වෙලා ඒ පර්වතයේ පාමුලම වාසය කරනවා එක් දවසක් මේ යාළුවෝ දෙන්නට සීතල පිළිබඳ විවාදයක් ඇති වෙනවා ව්‍යාග්‍රයා ප්‍රකාශ කරනවා කළුවර අවපස තමයි සීතල ඇති වෙන්නේ කියලා සිංහයා ප්‍රකාශ කරනවා පුරපසෙහි තමයි සීතල ඇති වෙන්නේ කියලා ඉතින් මේ දෙන්නටම මේ සැකය දුරු කරගන්න ක්‍රමයක් නැතුව මේ බෝසතාණන් වහන්සේ මේ තාපසයන් වහන්සේ ළඟට ගිහිල්ලා විමසනවා සීතල ඇති වෙන්නේ කොයි කාලෙද කියලා ඒ වෙලාවේ අපේ බෝධිසත්වයන් වහන්සේ ප්‍රකාශ කරනවා මුලින් අපි දේශනා කරපු ගාථාව කාලේවා යදිවා ජුන්හේ යදාවා ඉති මාලුතෝ වාත ජානේහි සීතානේ උභෝත්තම පරාජිතාති කියලා ඒ කියන්නේ කළුවර පසහරි පුර පසහරි කියලා සීතල ඇති වෙනවා කියලා කියන්න බෑ සීතල හටගන්නේ වාතයෙන් ඉතින් වාතය කොයි කාලයකද හමන්නේ ඒ කාලයේදී සීතලයි නිසා මේ ප්‍රශ්නේදී ඔබලා දෙන්නම පැරදුන්නේ නැහැ කියලා මෙහි අර්ථය දක්වලා අපේ බෝසතාණන් වහන්සේ යාළුවන් දෙන්නා ඒ පිළිබඳ දැනුවත් කරනවා. ඉතින් බුදු පියාණන් වහන්සේ පෙරත්මා විසින් මේ ප්‍රශ්නේ අහපු වෙලාවේ ඔබලා දෙන්නට උත්තර දුන්නනේ කියලා ප්‍රකාශ කරාම තමන්ගේ සැකය දුරු වෙච්ච නිසා මේ දෙදෙනාට බොහෝම සතුටක් ඇති වෙනවා. ඒ වෙලාවේ ඒ සතුටත් උපකාරී කරගෙන මාගේ ඔබගේ බුදු පියාණන් වහන්සේ චතුරාර්ය සත්‍ය දේශනා කරනවා අවසානයේදී මේ තෙරවරු දෙන්නම දහසක් නයින් ප්‍රතිමණ්ඩිත සෝවාන් ඵලෙහි පිහිටනවා බුදු පියාණන් වහන්සේත් මේ පූර්වාපර සම්දි ගලපලා ජාතක දේශනාව මෙම කරනවා මුතෙන එදා ව්‍යාග්‍රයා වෙලා ඉපදුනේ කාල කියන ස්වාමින් වහන්සේ සිංහයා වෙලා ඉපදුනේ ජුන්හ කියන ස්තරුන් වහන්සේ ප්‍රශ්නේ විසඳපු තවුසානම් මම විමී කියලා බුදු පියාණන් වහන්සේ මේ ජාතක දේශනා අනිම කොට වදාරනවා